අද මම කියන්නේ SproutGigs එකේ මේ දවස් ටිකේ ගොඩක් කට්ටිය කියලා තිබ්බම දැක්කා SEO task lazy SEO task ටිකක් ඇවිල්ලා තියෙනවා. ඒත් කරන ඔක්කොම not satisfy වෙනවා. ඇයි එහෙම වෙන්නේ? ඒක employee ගේ වරදක්ද තමන්ගේ වරදක්ද එහෙම කියලා අහලා. ඒක ඇත්තටම මේ task ඔක්කොම කරන්න lazy. ඉල්ලන්නෙත් බොහොම පොඩි proof ගානක් codes ඉල්ලන්නේ නැහැ. නිකන් website URL ටික ඉල්ලන්නේ. ඉතින් මම දැනට ටාස්ක් ගොඩක් කරලා තියෙනවා. එකක්වත් not satisfy වෙලා නැහැ. මේ කරපු එකක්වත් not satisfy වෙලා නැහැ. ඒ කියන්නේ හරියට proof ටික දුන්නා නම් මේ ප්‍රශ්නේ නැහැ. බලමු අපි කොහොමද ඒක හරියටම කරන්න කියලා. දැන් මේ තියෙන එහෙම ටාස්ක් එකක්. මේක නම් 1500කට දාපු එකෙත් ගොඩක් තියෙන්නේ 5000කට වගේ දාපු ජොබ්. ඒත් මේ ටයිප් එකම තමයි. මෙතන දැන් මෙයාලා කියන්නේ browser cookies clear කරන්න, මේ link එකට යන්න, post 10ක් slowly කියවන්න. ඊට පස්සේ ගොඩක් අයට මේක වැරදිලා තියෙන්නේ මේ add URL එක දාන එක. තැන මෙයාලා කියන්නේ click the ad within the post you visit and browse that site for 1 minute and visit second pages within the ad website. ඊට proof එකට ඉල්ලන්නේ first and second ad URL එක. අපි දැන් බලමු මේ task එක කොහොමද හරියටම කරගන්නේ කියලා. මුලින්ම private browser window එකක් open කරගත්තා. ඒක පැත්තකට දාගත්තා. පස්සේ website එකට ගියා. මේ ටික normal SEO කරන process එකම තමයි. මම දැන් මෙතන ඉන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ මෙයාලා කියලා දිනලා මොකද මම මේ වෙලාවේ මේක සබ්මිට් කරන්නේ නැහැ. ඔයාලට පෙන්වන්න විතරක් මේ කරන්නේ. ඒ වුණාට ඔයාලා කරද්දි මේක හරියටම මේ ටයිම් එකේ ඉන්න අනිවාර්යෙන්. මොකද නැත්තම් මේකෙන් වෙන්නේ ලංකාවට තියෙන SEO jobs ටිකක් නැති වෙලා යන එක. මීට කලිනුත් එහෙම වුණා. හරි. දැන් බලමු. දැන් මෙහෙම post open කරගත්තා. ඔයාලා මේක කරද්දි අනිවාර්යෙන් මේ post ටික මෙහෙම හරියට slowly scroll කරලා read කරලා මේ කියන time එක ගැන අඩුම විනාඩි 3ක්වත් මේ website එකේ ඔයාලා ඉන්න ඕනි. නැත්තම් ඒ දාන employee ට එයාගේ ad revenue එක යන්නේ නැහැ. ඒකයි එහෙම යාලා කියන්නේ. හරි. ඊට පස්සේ මම post ටික open කරගන්නවා. open කරලා ආය home page එකට ගියා. ඊළඟ post එක open කරා. scroll ඊට පස්සේ මේට scroll කරා. ගියා. ඔහොම ඔය ටික කරගෙන ගියා. දැන් මේක open කරා, scroll කරා. මම ගිහිල්ලා දැන් මෙතන 7 වෙනි URL. ඒ කියන්නේ මේක තමයි 7 වෙනි page එක දැන්ට අපි යන. ඒකේ URL එක අපි copy කරගන්නවා. මොකද මෙයා profile වල දෙනවනේ. ඒක copy කරගත්තා, මෙතෙන්ට දුන්නා. ඊට පස්සේ ඒකෙත් අවශ්‍ය වෙලා හිටියා. පහළට scroll කරා. මමට net එකට ගියා. ඊට පස්සේ මෙන්න 10 වෙනි post එක. 10 වෙනි post එකටත් ගියා. මේ ගිල්ලන්නේ last paragraph එක. ඒ කියන්නේ දැන් මෙතන නම් මේක කියලා අපි ගමු. මෙතන copy කරගත්තා, paste කරා. හරි. දැන් ඕක last paragraph එක. ඊට පස්සේ තමයි දැන් වැදගත්ම ටික තියෙන්නේ මෙතන මේ add URL එක. දැන් මේ තියෙන ads, මේක ad එකක්, මේ තව ad එකක්. මෙතනින් ඔයාලා කැමති ad එකක් ක්ලික් කරගන්න. ක්ලික් කරන කලින් මේ page එකෙත් අර එයාලා කියන තප්පර ගාන ඉඳලා අනිවාර්යෙන් ඒ විදිහට කරගන්න. ඊට පස්සේ ad එක ක්ලික් කරගන්න. හරි. ඔන්න දැන් ad page එකට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. දැන් ඊට පස්සේ මෙයාලා කියන්නේ මොකද්ද? මෙයාලා කියන්නේ අපි ඉන්න post එකේ ad එක ක්ලික් කරා. ඊට පස්සේ ad site එක 1 minute browse කරන්න කියනවා. ඒ කියන්නේ අපි ad site එක විනාඩියක් විතර පොඩ්ඩක් මෙහෙම scroll කරලා මෙයාලගේ තියෙන page මොනවද කියලා බලන්න ඕනේ. ඊට කලින් මේ තියෙන්නේ first URL එක මේක. මෙතන පේනවද මේ GCLID කියන්නේ මේ මෙයාගේ ad activity එක track කරගන්න අපේ ID එක. මේක හැමෝටම unique ID එකක්. මේක අපි මේක copy කරගත්තා, මෙතෙන්ට paste කරා. මේක තමයි පළවෙනි URL එක. ගොඩක් අයට වරදින්නේ මේක. ඔයාලා අනිවාර්යෙන්
URL එක දෙද්දි බලන්න මෙතන මේ GCL ID කියන මෙන්න මේ ෆ්‍රේස් එක තියෙනවද කියලා අනිවාර්යෙන් මේක තියෙන්න ඕනේ. ඒක නැතුව නිකම් add URL එකක් දුන්නොත් තමයි not satisfy වෙන්නේ අනිවාර්යෙන්. හරි. ඊට පස්සේ first URL එක හරි. ඊට පස්සේ මේක විනාඩියක් විතර පොඩ්ඩක් ස්ක්‍රෝල් කරා මොනවද තියෙන්නේ බැලුවා. මෙහෙම කරා. ඊට පස්සේ ඒ අවශ්‍ය වෙලාවෙ හිටියා. ඊට පස්සේ මෙහෙම තමන් කැමති තැනක් ක්ලික් කරගන්න. ඒ කියන්නේ සයිට් එකේ මෙනු එකක් ක්ලික් කරා. එතකොට මේ තියෙන ගොඩක් මේ වගේ ගොඩක් වෙලාවට මේ contact us එක එතකොට about එක අන්න ඒ වගේ pages දෙන එකෙන් ගොඩක් වෙලකිලා ඉන්න. මොකද මෙයාලා මේ ඇඩ් එක දාන සයිට් එකත් බලන්න එයාලගේ ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න. එතකොට ඔයාලත් එයාලගේ ප්‍රොඩක්ට් පේජ් එකට එහෙම දෙයකට පොඩ්ඩක් ගිහිල්ලා ඒකේ URL එකක් දැම්මොත් හොඳයි කියලා මම හිතනවා. අර වගේ pages පොඩ්ඩක් අවොයිඩ් කරන්න. මම මෙතන page එක ක්ලික් කරගත්තා. හරි මේ page එක load වුණා. ඊට පස්සේ මේ තියෙන second URL එක ඔයාලා යන second URL එක. ඒක copy කරගත්තා. ඊට පස්සේ මෙතෙන්ට paste කරගත්තා. ඔච්චරයි යෝගි තියෙන්නේ. කියන්නේ යාලට අවශ්‍ය වෙන්නේ මේ proof ටික විතරයි. එතන මේ add URL එකයි second URL එක. අනිවාර්යයෙන්ම මෙන්න මේක ගැන සැලකිලිමත් වෙන්න. මේ මෙන්න මේ phrase එක තියෙන්න ඕනේ අනිවාර්යයෙන්. මොකද සමහර ads click කරාම මේක ඉන්නේ නැහැ. එහෙම එකක් තිබ්බොත් ආපහු website එකට back වෙලා ආපහු වෙන ad එක click කරන්න අනිවාර්යයෙන්ම මේක තියෙන්න ඕනේ. නැත්තම් තමයි අනිවාර්යෙන් not satisfy වෙන්නේ. හරි. මෙච්චරයි ටාස්ක් එක. ඊට පස්සේ මේක සබ්මිට් කරන්න දෙන්න. දැන් මම සබ්මිට් කරන්න යන්නේ නැහැ. මොකද මම අවශ්‍ය වෙලාව අරගෙන මේක කරේ නැහැනේ. මේක පස්සේ මම හරියට කරලා සබ්මිට් කරනවා. හරි. එහෙනම් වීඩියෝ එක මෙතනින් ඉවරයි. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. වීඩියෝ එක like එකක් දාන්න. මම ඉස්සරහටත් ගොඩක් ටාස්ක් කරන විදිහ ගැන ටියුටෝරියල්ස් ගේන්න හිතාගෙන ඉන්නවා. Twitter ටාස්ක් එතකොට Reddit මේවා ඉක්මනට කරගන්නේ කොහොමද? මොකද Reddit එහෙම ගොඩක් ඉක්මනට දාපු ගමන් ඉවරනවා. මේවා කරගන්නේ කොහොමද? මේ හැමදේම කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න. හැමෝටම good luck.